ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ රූඩික්ස් ආර්ට් YouTube channel එකට. ඉතින් කලින් වීඩියෝ එකේදී පොරොන්දු වුණ විදිහටම ඔන්න මම අද අරගෙන ඇවිල්ලා තියෙනවා සූර්යකාන්ත මලක් පේන්ට් කරන විදිහ. ඉතින් මේකෙදි මම ඉස්සෙල්ලාම පේන්ට් කරන්න පටන් ගත්තේ කොලෙන්. ඉතින් කොලේ පේන්ට් කරන්න එක පැත්තකට මම සැප් ග්‍රීන් එකයි අනිත් පැත්තට ලෙමන් yellow color එකයි තමයි යූස් කරේ. ඉතින් මේක එක පැත්තකට සැප් ග්‍රීන් කලර් එකෙන් පේන්ට් කරලා අනිත් පැත්තේ ලෙමන් yellow කලර් එකෙන් පේන්ට් කරන ගමන් ඒ දෙක බ්ලෙන්ඩ් කරලා තමයි මම කොළ පේන්ට් කරගත්තේ. ඊළඟට මේ මලේ පෙතිවලට මම ගෝල්ඩන් yellow කලර් එකෙන් තමයි පේන්ට් කරේ. පෙති ෂේඩ් කරන්න ගත්තේ ඔරෙන්ජ් කලර් එක. ඒත් එක්කම මේ ඔරෙන්ජ් කලර් එක උඩින් පස්සේ පොඩ්ඩක් මෙරුන් කලර් එකෙන් මම මේකේ මේ පොඩ්ඩක් ඩාර්ක් කරගෙන තියෙනවා මේ පෙති.
ඊළඟට මේ මලේ මැද කොටස ඇත්තටම පේන්ට් කරන්න ඕනේ මෙන්න මේ වගේ මේ අර බ්‍රෂ් එක නිකන් ටැප් කරන ගමන් ඒ වුණාට මට නිකන් හිතුණා මේක නිකම්ම පේන්ට් කරලා ගත්තොත් කොහොමද කියලා බලන්න මං ඊට පස්සේ මේ නිකම්ම බ්‍රවුන් කලර් එකෙන් මේක පේන්ට් කරා ඒ වුණාට මට ඒක එච්චර හරි ගියේ නැහැ මට හිතුණා ඒක නිකන් කැතයි වගේ කියලා ඊට පස්සේ මම ආයෙත් මේ හොබි ක්‍රාෆ්ට් කියන බ්‍රෑන්ඩ් එකේ තියෙනවා මේ ඉන්දියන් රෙඩ් කියලා කලර් එකක්. ඒකත් යන්නේ මේ ටිකක් බ්‍රවුන් කලර් එකට ටිකක් ළඟින් වගේ යනවා. ඊට පස්සේ මං ආයෙත් ඒකෙන් මේ වටේ බ්‍රවුන් එක වටේ ටික මේ ඉන්දියන් රෙඩ් කියන කලර් එකෙන් ටැප් කරලා මැද්ද ටිකට yellow කලර් එකෙන් ටැප් කර කර පේන්ට් කරා. ඊට පස්සේ තමයි මේකේ අර 3D look එකක් වගේ එනවා. එහෙම හරියට ටැප් කරලා පේන්ට් කරොත් ඒ විදිහ තමයි හරියටම මේ මලේ මැද පේන්ට් කරන විදිහ. ඊට පස්සේ මේකේ කඳ කොටස පේන්ට් කරන්න මම ගත්තේ බ්‍රවුන් කලර් එකයි සැප් ග්‍රීන් කලර් එකයි දෙකම මික්ස් කරලා තමයි මේ කඳ කොටස පේන්ට් කරන්න යූස් කරේ. මේ මෝස්තරේ ඇත්තටම මේස රෙදි වලට ගොඩක් ගැලපෙනවා. ඒ වගේම ටොට් බෑග් වලටත් මේක මේ පාවිච්චි කරන්න පුළුවන්. මේ සූර්යකාන්ත මල තියෙන මෝස්තර. ඒ වගේම කොට්ට උර, බෙඩ් ෂීට්, කුෂන් කවර, කර්ටන් වලටත් මේක හරි ලස්සනයි. කර්ටන් වලට වගේ මේක මේ යොදා ගන්න පුළුවන් තව මල් දාලා. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක ගැනත් ඕගොල්ලන්ගේ අදහස් පල්ලෙහෙන් කමෙන්ට් එකක් ලියාගෙන යන්න. ඒ වගේම මගේ channel එකත් subscribe කරලා දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් ආයෙත් ලස්සන මල් මෝස්තරයකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.